iPod මේකතලා ඉන්නේ Geek YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට iPhone එකක් තියෙනවා නම් ගොඩක් වෙලාවට iOS 16 කියන අප්ඩේට් එක මේ විදිහට දාගෙන ඇති. ඉතින් කලින් වීඩියෝස් වලත් අපි කතා කරා මොනවද මේ iOS 16 වල ඇවිල්ලා තියෙන අලුත් features අපි බීටා එක රිවිව් කරා. ඒ වගේ මේ විදිහට officially iOS 16 එක මේ වෙද්දි phones වලට release කරලා ඉවරයි. ඉතින් iOS 16 එක ගොඩාක් features අවිල්ලා තියෙනවා. මේවා ගැන කලින් වීඩියෝස් වල කතා කරා. ඉතින් මේ වෙද්දිත් iOS 16 use කරන කෙනෙක් නම් ඔයා කැමතිම feature මොකක්ද කියලා පල්ලෙහෙන් comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අපි වීඩියෝ එකේ මාතෘකාව මේ විදිහට දැකලා ඉතින් ඊට කලින් විශේෂව කතා කරන්න ඕන දේ තමයි අලුත්ම iOS 16 එක අපිට ලැබිච්ච දේවල් මොනවද කියලා. වැදගත් දේ තමයි මේ lock screen එක. මේ lock screen එක කස්ටමයිස් කරගන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. විවිධ දේවල් මේකේ time එක, ඒ වගේම ෆොටෝ එක, මේකේ depth එක හොයාගෙන අර ඔළුවට උඩින් වගේ පොඩි කෑල්ලකට අර ටෙක්ස්ට් එක පිටිපස්සට යන ක්ලොක් එකේ මේ වගේ එක එක ඉෆෙක්ට්ස් එක්ක මේ lock screen එක සම්පූර්ණ වෙනස් වෙලා තියෙනවා. ඒ වගේ focus modes එක මේ lock screen combine කරන්න හැකියාව ලැබිලා තියෙනවා. focus modes වල ලොකු updates ප්‍රමාණයක් සිද්ධ වෙලා තියෙනවා. ඒ තරන්නේ messages වලට අලුතෙන් ගොඩක් options ලැබිලා තියෙනවා. තවදුරටත් Apple-ගේ inbuilt applications ඒ කියන්නේ Apple Pay, Wallet, Maps ඊට අමතරව dictation වගේ දේවල් මේවා සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා. කැමරා එකෙත් අපිට updates බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඔය දෙකක් විදිහම ඔයාලට හැකියාව දෙනවා නොමිලේ Apple Watch එකක් ඇතුළු gifts විශාල ප්‍රමාණයක් දිනා ගන්න. මේ වැඩි කරන්න පුළුවන් මම පල්ලා description එකේ link එක දාලා තිනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ website එකට යන්න. මෙතන සඳහන් කරලා තියෙනවා show your lock screen and win an Apple Watch කියලා. ඉතින් මෙතන Apple Watch එක විතරක් නෙවෙයි මීට අමතරව second place එකට air tags 5ක් හම්බ වෙනවා. ඒ වගේම system repair free 10ක් හම්බ වෙනවා. ඉතින් මේ වගේ විවිධ තෑගි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් පළවෙනි ස්ථානයට තමයි Apple Watch එක හම්බ වෙන්නේ. Apple Watch Series 7 එකක්. ඉතින් මේ වැඩේ කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මේක ඔයාලගේ සියලුම ඉන්ස්ට්‍රක්ෂන්ස් දාලා තිනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ page එකේම create your post කියලා තියෙනවා. මෙන්න මේක උඩ press කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ දැනටපත් iOS 16 තියෙනවා නම් මේකේ lock screen එකේ screenshot එකක් අරගෙන මේකට upload කරන්න. ඊට පස්සේ එයා ලස්සන post එකක් create කරලා දෙනවා. මේක ඔයාලට පුළුවන් #Dr.Fone iOS 16 කියන hashtag එක සහ යටතේ Facebook එකේ සහ Twitter එකේ මේගොල්ලෝ දාලා තියෙන handles මේගොල්ලෝ tag කරලා ඔයාලට තියෙන එක post කරන්න. මෙතන post කරන අයට මේ tag ටික දිනා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ page එකේ මට බලා ගන්න හැමෝම Dr.Fone guarantees you no worry for iOS 16 update කියලා. ඉතින් මෙන්න මේක හරහා අපිට හැකියාව තියෙනවා විශේෂයෙන්ම iOS 16 එකට update කරන process එකේදී විවිධ errors එන්න පුළුවන්. මේ errors වලින් සමහරක් තමයි update එක download වෙන්නේ නැහැ. update එක අර requesting update කියලා වගේ stuck වෙලා වගේ තියෙනවා. සමහරකට මෙහිම ආවත් සමහරකට ආපොසරක් on එද්දී black screen එකක් එන්න පුළුවන්, freeze වෙන්න පුළුවන්, සමහරකට on එන්නේ නැති වෙන්න පුළුවන්, charge වෙන්න තියෙන පුළුවන්. වගේ විවිධ issues එනවා. ඉතින් මේ Dr.Fone iOS toolkit එක පාවිච්චි කරලා ඔයාලට හැකියාව තියෙනවා මේ සියලුම ප්‍රශ්න සමහරක් වෙලාවට මේ lost feature data පව recover කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Dr.Fone ලගේ මේ software එක download කරගන්න මම ඒකට වෙනම link එක පල්ලේ දාලා තියෙනවා. මේක ඔයාලට පුළුවන් download කරගන්න. මෙහෙම download කරගත්ත පස්සේ option කීපයක් ලැබෙනවා. ඔයාගේ phone එකේ data තියාගන්නවද නැද්ද? මෙතනදී ඔයාගේ phone එක ඔයාලට connect කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ phone එක connect කරන ඕනේ steps මොනවද? විශේෂයෙන්ම iPhone 7 වලට කොහොමද ඊට කලින් ඒවාට කොහොමද? 8 සහ අලුත් ඒවාට කොහොමද? මෙතන මගේ phone එක 13 Pro ගන්න නිසා මම කරන්නේ USB cable එක. එහෙම නැත්නම් lightning cable එක පාවිච්චි කරලා මගේ MacBook එකට මම මේක connect කරගන්නවා. මේ විදිහට connect කරගත්තාට පස්සේ මෙතන instructions පෙන්නලා තියෙනවා. ඇත්තට මේක turn off කරන්න කියලා. මම ඊට පස්සේ මේක turn off කරලා නැවත තාක් off වෙලා තියදී computer connect කරලා power button එක උඩ එක press කරනවා. ඒකෙන් පල්ලෙහාක press කරනවා සහ අතරිනවා press කරලා ටග් ගාලා අතරින්න ඕනේ. ඊට පස්සේ power button එක ඔබාගෙන ඉන්නවා මේකේ message එක පෙන්නනකම්. ඉතින් මේ විදිහට පෙන්නුවාට පස්සේ ඔයාලට පේනදී Dr.Fone එකකින් අපේ phone එක අඳුරගත්ත මගේ iPhone 13 Pro එක. දැන් මට අවස්ථාවක් තියෙනවා එක එක දේවල් කරන්න. දැන් මේ වෙද්දි මගේ phone එක on වෙන්නේ නැත්තම් black screen එකක් නම් තියෙන්නේ. සමහරකට on වෙලා restart වෙනවා. Apple logo එක stuck වෙලා තියෙනවා. මට අවශ්‍ය දෙන මගේ phone එක වැඩ කරන්නේ නැත්තම් iOS update එකෙන් පස්සේ මට හැකියාව තියෙනවා මෙතනදී මේ විදිහට phone එක connect කරගත්තාට පස්සේ මේ හැම දෙයක්ම fix කරගන්න. මේ හැම ප්‍රශ්නම fix කරගන්න මට කලින් iOS 15 version එකට නැවත මාරු වෙන්න. මේ process හැම එකම මාරම ලේසි. ඔයාලට අවශ්‍ය නම් මේකවල දීලා තියෙන firmware එකක්ම කෙලින්ම install කරගන්න පුළුවන්. නැත්නම් වෙනම පල්ලෙන් download කරගන්න පුළුවන්. download කරපු එකක් add කරගන්න පුළුවන්. මේ ඕනම දෙයක් කරලා ඔයාලට හැකියාව තියෙන තප්පර කීපයක් ඇතුළත ඔයාගේ iPhone එකට කලින් iOS version එක හරි ඔයාලට අවශ්‍ය කරන version එකක් වෙනම restore කරගන්න. ඉතින් අර කලින් තිබිච්ච bugs ඔක්කොම fix කරගන්න පුළුවන් ඉතින් තමයි මේ software toolkit එක Dr.Fone ලගෙන් අපිට ලැබෙන්නේ. ඉතින් ඔය දකින්නද මෙතන options දෙකක් තිබුණා. එකක් තමයි data loss වෙන්නේ නැති වෙන්න. එහෙම නැත්නම් data ටිකට කිසිම ප්‍රශ්නයක් නැතුව කරන්න පුළුවන් method එකක්. ඒ වගේම data ටික මැකෙන ක්‍රම ටිකක්.
ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම එකටම ඒවට ආවේනික errors එක එක types තියෙනවා. මේ type වල එකක් නම් ඔයාලට පුළුවන් ඒ අවශ්‍ය කරන step එකට යන්න. ඉතින් මෙතන සමහරක් වෙලාවට ඔයාගේ data මැකෙන්න පුළුවන් ඒක option එකකදී. නමුත් ගොඩක් errors වලදී ඔයාගේ data වත් මැකෙන්නේ නැති වෙන ඔයාලට මේ වැඩි කරගන්න හැකියාව ලබා දීලා තියෙනවා. හොඳ දේ තමයි මේක iPhone, iPad, iPod Touch මේ ඕනම device එකක් එක්ක compatible. ඉතින් මේ හැම දෙකකින් පස්සේ දැන් iOS 16 වලට ආවට පස්සේ battery ඉක්මනට drain වෙනවා වගේ තේරෙනවා. ඔයාලට issues ගොඩක් આવતા iOS 16 වල. ඔයාලට downgrade වෙන්න පුළුවන් iOS 15 වලට. මේක downgrade වීමත් අර මම කලින් පෙන්නපු විදිහට එක ක්ලික් එකක් ඇතුළත ඔයාලට ගොඩම පහසුවෙන් මේක කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා මම දාලා තියෙනවා link එකක් මේකෙන් ගිහිල්ලා මුලින්ම ඔයගලන්ට පුළුවන් අර giveaway එකත් එක්ක join වෙන්න, මේ campaign එකත් එක්ක join වෙන්න. ඒ වගේම ඔයාලට හැකියාව තියෙනවා මේ Dr.Fone එක download කරලා ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා iOS 16 update එකත් එක්ක ඔයාලට හැම දෙයක්ම මේ tool kit එක කරා සම්පූර්ණයෙන් විසඳ ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ? මේ software ගැන සහ වීඩියෝ ගැන සහ iOS 16 එකේ මේ ප්‍රශ්න ඔයාලටත් ඇවිල්ලා තියෙනවද? ඉතින් විවිධ දේවල් බලා ගන්න හම්බ වෙන ඉන්ටර්නෙට් එකේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් හරිය වැදගත් වෙයි කියලා. ඒක නිසා තමයි මේ වීඩියෝ සකස් කරේ. වීඩියෝ share කරන්න දැනනවද දැනගන්න. ඔයගේ පල්ලෙහාට තිබුණ subscribe button එක press කරලා ඉස්සරහට මම දාන වීඩියෝස් ආගාවට ගෙන්න ගන්න බලන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් comment කරන්න. වීඩියෝ like එකක් දාන්න. ආයෙත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.